පහුගිය සතියේ දවස් 7ෙම ගෙදර හදලා උදේ කාපු කෑම ඒව තමයි අද මං ඔයාලට පෙන්වන්න යන්නේ ප්‍රධානම දේ තමයි හරි ලේසියෙන් අඩු මුදලකින් ඉක්මනින් හදා ගන්න පුළුවන් රෙසිපි හතක් තමයි අරන් ආවේ ඔයා මේ වීඩියෝ එක බලලා මේකට ලයික් එකක් දාලා මෙන්න මේ ක්‍රමයට ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරන්න ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එක අකුරු වලින් වීඩියෝ එකට සඳහන් කරන්න අයබන් අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා සඳුදා හැදුවේ මම आटपिटी रुल नुई दाला क्षणिक दोसे विनाडी 20කින් හදා ගන්න පුළුවන් මේ දෝසේක උගක් වෙලා තියා ගන්න එකක් නෙමෙයි සඳුදට ඔයාට වැඩට යනවා නම් ඉක්මනින් මේක හදා ගන්න පුළුවන් දෝසේ හදන ක්‍රම ගොඩාක් කියලා දීලා තියෙනවා ඒ වුණාට ඉක්මනින් හදා ගන්න පුළුවන් දෝසේකක් තමයි මේ රුලන් ආටපිටි දෝසේක මේකේ තියෙන විශේෂත්වයක් මොකක්ද බ්ලෙන්ඩර් එක පාවිච්චි කරන්නේ නැතුවයි මේ තෝසේ කෑනුවේ මේ පෙන්නන්නේ තෝසේ කන්න හදපු තෝසේ සම්බෝලේක ගෙදර හැදුවම ගොඩක් ලාභයි ආටපිටි 500යි රුලන් කෝප්පෙයි දාලා තමයි මේ ටික හැදුවේ ඉතින් ඔයාලා බලන්නකෝ කොයිතරම් ලාභද කියලා කඩෙන් මෙච්චර ගොඩක් ගන්න බෑනේ ගෙදර හදාගන්න මී අපේ අම්මා රස බලන වෙලාවයි මේ තෝසේකයි තෝසේ සම්බෝලේ හදන වීඩියෝ තියෙන අපේ අම්මා channel එකේ මේ වීඩියෝ කැටයි අවසානයේ link එක දෙන්න click කරලා බලන්න අඟහරුවද මං හැදුවේ කුරක්කන් රොටි මේ කුරක්කන් රොටිය විශේෂ ක්‍රමයකටයි හදන්නේ නටන උණු වතුරට දාලා රොටිය වගේ හදලා පුම්බල ගන්නවා මේක මම අවුරුදු ගානකට කලින් කරපු රෙසිපි එකක් හරි ලේසි හරි ඉක්මන් ඒ වගේමයි හාල් පාන් පිටි කිසි දෙයක් කලවම් කරලා නැහැ මේක නිකන් පාන් වගේ මෙන්න මේ ක්‍රමයටයි හැදුවේ හදන හැටි වීඩියෝ එකේ අවසානයේ link එක දෙන්නම් click කරලා බලන්න වීඩියෝ එක යටත් දෙන්නම් ඔයාට මේකට ලොකු බෝතලයක මූඩියකින් හරි එහෙම නැත්නම් පීරිසියක් අනිත් පැත්ත හරි තියලා රවුම කපා ගන්න පුළුවන් දැක්කනේද පිඹුන ඇති අපෝ සෝඩා ඊස්ට් බේකින් පවුඩර් මොකුත් දැම්මේ නැහැ මේක ටිකක් වෙලා ගියාට පස්සේ බලන්නකෝ හරිම මිලක් මේක මෙහෙම හැදුවට පස්සේ බටර් ටිකක් හරි තල තෙල් ටිකක් හරි පොල් තෙල් ටිකක් හරි එළඳි තෙල් ටිකක් හරි එහෙම නැත්තම් මාගරින් ටිකක් හරි ගහලා කේල් ගෙඩිත් එක කන්නත් පුළුවන් සම්බෝලෙ එක කන්නත් පුළුවන් මං කොහොමත් කැමති රොටි කෙසෙල් ගෙඩිත් එක්ක කන්න තමයි මේ පේනව නේද හරිම මෙලෙක් එකක් ඔයාලට ලේසියෙන් මේක හදා ගන්න පුළුවන් කඩේ කෑම කනවට වඩා කොයිතරම් ගුණදායකද දියවැඩියාව තියන අයට ගොඩාක් හොඳයි දැන් මං පෙන්නන්නේ බදා දහදපු රෙසිපි එකයි මේ මොනවද පොල් තෙල් දාලා පොල් තෙල් එකේ කරපිංච ටික ලුණු ටිකක් දාලා බෙදලා කරපිංච ටික පැත්තකට ගන්නවා අබ සෝදුරු පෙරුම් කායන් අබ සෝදුරු හොඳට පිපිරෙනකම් බදිනවා පිපුරුනොත් තමයි ඒ වයි තියෙන ಗುಣ එළියට එන්නේ අපේ අම්ම හැමදාම කියලා දීලා තිනවා ඊළඟට මම රතු ලුණු දානවා ඊළඟට කෑලි මිරිස් ටිකකුත් දාලා ලුණුත් දාලා කලවම් කරනවා ඊළඟට මොකද කරන්නේ ඊයේ රැපෙන් ගෙන තියලා උදේ තඹගත්තු රතු කොණ්ඩ කඩලා මේවන හරිම ಗುಣ කෑම මං පුංචි කාලේ මගේ ගෙදර මගේ අම්මා හදපු කෑමක් තමයි මේ කොණ්ඩ කඩල තෙම්පරාදුව ඇත්තටම පොඩි අය ආසාවෙන් කයි ඔයාලට හවසට ස්නැක් එකකටත් කන්නත් පුළුවන් මේක කැමති නම් පොල් ටිකකුත් දාගෙන කන්න පුළුවන් තෙම්පරාදු කරන්න කැමති නැත්නම් කඩල තම්බල පොල් ටිකක් එක්ක කන්න හදන හැටි විස්තරාත්මකව වීඩියෝ එක අවසානයේ වීඩියෝ එක යටයි link එක දෙන්න click කරලා බලන්න රහස්පතින්ද මම පොල් රොටි හදනවා ආටපිටි පැකට් එකකින් හදන්නේ ඒ නිසා මම මැෂින් එකේ ඉක්මනින් අනා ගන්නවා පොල් රොටි 16ක් විතර හදා ගන්නයි යන්නේ ඒකට මම පොල් ගෙඩියක්ම දැම්මා ඇත්තටම මේ ආටපිටි ආටපිටි කියන්නේ පාන් පිටි ගන්න తిරිඟු ඇටේ තින්නේ ඒකේ හොඳ හරිය
උඩුපොත්තත් එක්ක කෙටුවම තමයි ආටපිටි. ආටපිටි ගැන වෙනම වීඩියෝ එකක් තියෙනවා. මම ඔයාලට ලින්ක් එක දෙන්නම්. මේ බලන්නකෝ රොටි ටික එක ගානට එන්න කරන මැජික් එක. මෙහෙම කරාම ගානට ගන්න පුළුවන්. දැන් ඉතින් එක එක අරගෙන වඩන්නයි තියෙන්නේ. වඩනවා කියන්නේ මේ වගේ පැතලි කරනවා, දිගාරිනවා. බෝඩ් දෙකෙත් පිටි ගාලා මේ විදියට රොටි දෙපැත්ත දදා දිග අරගන්නවා. ඊළඟට රොටි තියෙන පිටි ටික හොඳට බ්‍රෂ් කරලා තමයි තැටියට දාගන්නේ. රොටි 16ක් හදන්න ඕනේනේ. මෙතනට වෙලා ගොඩාක් ඉන්න බෑ. ඒ නිසා ලිප් 3ක ටක් ටක් ගාලා හදනවා. මේක ලොකු තැටියක්. මේකෙත් රොටි 3ක් එකපාරට තියන්න පුළුවන්. මේ බලන්නකෝ සේරම ලිප් වල රොටි. ඉන්ෆ්‍රාරෙඩ් කුකර් එකෙත් හදා ගන්නවා. ඒ නිසා ඉක්මනට රොටි 16 හදා ගන්න පුළුවන් වෙයි. දැනට රොටි 5ක් ඔක්කොම තියලා තියෙනවා. විනාඩි 20ක් 30ක් ඇතුළතදී රොටි 16ක් හදාගත්තා. මගේ ළඟ තියෙන තැටිම ඕනේ නැහැ. දැන් ඉතින් අපේ අම්මා රස බලන්න යන්නේ. බලන්නකෝ රොටි වල ලස්සන. මේ අපේ අම්මා රස බලන වෙලාවයි. කෙසෙල් ගෙඩි, රොටි, බටර් එක කන්න ගොඩාක් කැමති. ගෙදර අනිත් අය නම් ලුණු මිරිස් එක කන්න කැමති. මමත් කැමති. ඒ වුණාට අද නම් මම ඇඹුල් කෙසෙලුයි රොටි බටර් දාලා රසට කනවා. සිකුරාදා හදපු උදේ කෑම එක තමයි මේ පෙන්වන්න යන්නේ. මොනවද මේ? මේ තමයි ආට පිටි වලින් හදපු රොටි. මේකට චපාති කියලාත් කියනවා. මේ රොටි විශේෂත්වය තමයි අර කුරක්කන් රොටියේ වගේම ආප සෝඩා, බේකින් පවුඩර්, යීස්ට් මේ තුනම දාලා නැහැ. මේ බලන්නකෝ ඒ කිසිම දෙයක් නැතුව රොටිය පිම්බෙන හැටි. ඉතින් මේ විදිහට දැලක් ඕනෙත් නැහැ. පෑන් එකේම තියලා රොටිය පිම්බෙන්න හදන හැටිත් වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ විදිහට හදන හැටිත් වෙනම වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට ආට පිටි නැතුව පාම් පිටි වලින් උනත් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ තෙල් ටිකක් හරි බට ටිකක් හරි එළිගේ තෙල් ටිකක් හරි ගාලා මේ විදිහට වහලා තියන්න ඕනේ. කන වේලාවට හොඳටම මිලේ. බලන්නකෝ පාන් හොය හොය දුවන්න ඕනේ නැහැ. මේ බලන්නකෝ මං කොච්චරක් රොටි හදාගත්තද කියලා. හැම රොටියක්ම පෙම්බුණා. එකක් නෙමෙයි මං වීඩියෝ එක වෙනම දාන්නම්. මේකත් පාන් කනෝගේ කන්න පුළුවන්. හොද්දක් එක්ක, කෙසෙල් එක්ක, පොල් සම්බෝල එක්ක, ඕන දෙයක් එක්ක පුළුවන්. අද නම් මං රොටි කන්නේ මිරිස් මාළු හොද්දක් එක්ක. ඇත්තටම හරිම රසයි. මේ හදන්නේ සෙනසුරාදා උදේ කෑම එකයි. මොකද්ද මේ කරන්නේ? බලන්නකෝ බොහොම පෝෂ්‍යදාය ආහාරයක් තමයි මේ හදන්න යන්නේ. ලෝකේ තියෙන උදේ කෑම වලින් හොඳ මේක කියලා තමයි මම නම් හිතන්නේ. ප්‍රෝබයොටික් කියන හොඳ බැක්ටීරියා මේ ආහාරය තුලින් ලැබෙනවා. බලන්න කොච්චර ලේසිද කියලා. ඉතින් මේ වගේ තෙම්පරාදුවක් දාගෙන ඒකට කහක් දාලා බිත්තර දෙකකුත් කඩලා දානවා. දැන් ලිප ඕෆ් කරලා තින්නේ. දැන් මේ මොනවද දාන්න යන්නේ දන්නවද? මං කිව්වේ ප්‍රෝබයොටික් තියනවා කියලා. ඊයේ රෑ උයපු බත් එක. උයලා එලියෙන් තියන්න ඕන ෆ්‍රිජ් එකේ නෙමෙයි. එලියෙන් තිබ්බම තමයි ඒ හොඳ බැක්ටීරියා එක වර්ධනය වෙන්නේ. ඊට පස්සේ ඒක මෙන්න මේ ක්‍රමයට තෙම්පරාදුවක් දාලා ඒකට කලවම් කරලා අරන් කන්න පුළුවන්. මේ මගේ අම්මා පුංචි කාලේ අපේ ගෙදර හදපු රස කෑමක්. අපේ අම්මා channel එකෙන් තමයි 2017 අවුරුද්දේ ප්‍රථම වරට මේ රෙසිපි ඔයාලට දුන්නේ. හීල් බත් තෙම්පරාදුව. ඇත්තටම ඔය ෆ්‍රයිඩ් රයිස් ඉල්ලන දරුවෝ ඉන්නේ. අන්නේ යාලට මේ වගේ හදලා දෙන්න. හරිම රසයි. රෑට උනත් හදන්න පුළුවන් උදේ උයපු බත් එකෙන් රෑට කන්න.
इरिदा गोडा तीने कितरे इन्न दावसेट उक्कुमा तेक्के एकतु वेला हदान्न पुलु अम्मु कद्दमे हातवार्य कुल केंद विशेषेम कांतावांट पुरुषेंट गोडाक हुंदाई मुकद्दमे कांतावांगे गर्भाशगत रोगवलेट गाक सुवेयाद देन हुंद कैमात तमाई हातवार्य पेनवाद मगे वात्तें मां कपागत्ते देवडियावती नय निकाल उन चुट्टा दाला कान्नत पुलु मंगिंग हाकुर कैली दिखा के कनवा मेवा हुद उखाकुर तीन हरिम रसाये उदेट मुन थरंद उदे नीट हटियम कुल कंदे हेदूतना उदेट तेबो नव मे किम उदे कैमे काय उदे ते काय संपूर्ण करगान पूर्वांग मे रेसीपी अपे अम्म चैनल के बलागन मीट कलिंग हेदना मे वीडियो क्याट हदपुदे कमेंट सदान करें इवागेम अपे अम्म फेसबुक फैन पेज ओयागे फोटो शेयर करें वीडियो क्याट लिंक तीन फेसबुक के क्लिक कर बला अद मम्मी पेनपो रेसीपी हतम अपे अम्म यूट्यूब चैनल के तीनवा वीडियो उखो गेम लिंक मे वीडियो की अट तीन बलान पुलवा मे रतपाट डैंसी तले उट केलवर तीन लिंक क्लिक करो ए सेरम बलागान पुलवा हित हित हिटियाना उदेट मुनाद खाने की मेन्न वालट उत्तर अट्लबुना लोके वेडिम देनक सिंहलेंग उयान इगन गेन फेस्बुक खरा सीधास कननीन फोटो सेवन वेडिम सब्सक्राइबर्स ला प्रमाणया किन्न श्रीलांकिक अपे अम्मा चैनल समग ओबत एक्वानट नम सब्सक्राइब बटन इलंगट तीन पुंज सीनो प्रेस करला ईट पास ऑल कीन बटन प्रेस करान बहुमी स्तुति।